ලක්කිඩ්ස් නාලිකාව නරඹන ඔයාට සුබ දවසක්. විකුණන්න තියෙන වටිනා නිවසක් ගැන විස්තර කියන්න අද මම යන්නේ ගම්පහ දෙකටන ටවුන් එක පැත්තට. විකුණන මේ ගේ තියෙන්නේ පූගොඩ කොළඹ පාරට කිට්ටුවෙන්. හරි. එහෙනම් අපි යමු මේ විකුණන ගේ බලන්න. ඔයාට මේ පේන්නේ දෙකටන ටවුන් එක. ඔයා දෙකටන ටවුන් එකට ඇවිල්ලා දොම්පි පැත්තට මීටර් 900ක් විතර යන්න. එතකොට ඔයාට දකුණු පැත්තෙන් හම්බ වෙනවා ගල්වලගොඩ ගෝනමුල්ල පාර. ඔයා දැන් මේ පාරේ පොඩ්ඩක් ඉස්සරහට යන්න. එතකොට ඔයාට දකුණු පැත්තෙන් බුදු පිළිමයක් දකින්න ලැබෙනවා. ඉතින් බුදු පිළිමෙත් පහු කරලා තවත් මීටර් 700ක් විතර යන්න. එතකොට ඔයාට හම්බ වෙන මේ ගේ තමයි විකුණන්නේ. ගේ විතරක් නෙමෙයි, පර්චේස් 40ක සින්නක්කර ඔප්පු සහිත මේ ඉඩමත් විකුණුණා. හරි. අපි යමු ගේ ඇතුළට. නිදන කාමර දෙකක්, සාලයක්, කෑම කාමරයක්, කිචන් එකක් සහිත ගෙයක්. ඔයාට මේ පේන්නේ මේ නිවසේ සාලේ වීඩියෝ දර්ශන. මේ තමයි නිදන කාමර. ඒ වගේම ඉඩකඩ සහිත නිදන කාමර. මේ පේන්නේ මේ ගෙයි කෑම කාමරය. ඒ එක්කම තියෙනවා කිචන් එක. මෙතනින් එළියට ගිහාම නිවසේ පිටුපස ගෙවත්ත දකින්න පුළුවන්. සාරවත් පොල් වගාවක් සහිත ගෙවත්තක්. ඒ වගේම කෙසෙල්, තැඹිලි, කොස් වගේ මිශ්‍ර භෝග වගා කරලා තියෙනවා. ඒ වගේම ඉඩමේ පිටුපස මායිම සුන්දර වෙල් යායකට මුහුණලා තියෙනවා. ඒ වගේම සොඳුරු සුව පහසු නිഷ്කලංක පරිසරයක් තමයි දකින්න ලැබෙන්නේ. දොම්පේ ටවුන් එකට තියෙන්නේ කිලෝමීටර් එකහමාරක් වගේ පොඩි දුරක්. ප්‍රධාන පෙළේ බැංකු, ජනප්‍රිය පාසල්, ඉන්ධන පිරවුම් හල්, සුපර් මාකට්, රෝහල්, ගමනාගමන ඇතුළු පහසුකම් සහිත තැනක තමයි මේ විකුණන ගේ තියෙන්නේ. ඉතින් මේ ගෙයි ඉඩමයි විකුණන්නේ මිලියන 10කට. නැත්නම් ලක්ෂ 100කට. ඒ වුණාට මේ මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන් කියලා තමයි අයිතිකරු කිව්වේ. ඉතින් හැම අතින්ම පහසුකම් තියෙන ගම් වතුර නාය යෑම වැනි ස්වාභාවික ආපදා නැති මේ වගේ තැනක් ඔයාට ගන්න ලැබුණු මේ චාන්ස් එක මිස් කරගන්න එපා. ඒ හින්දා තිරයේ දිස්වන දුරකථන අංක වලින් අයිතිකරුට කෝල් එකක් දීලා මේ ගෙයි ඉඩමයි අරන් දාන්න. එහෙනම් ඉතින් තවත් දවසක මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. එතෙක් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, වෙන කෙනෙකුට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ආරාධනා කරනවා www.lakads.com අපේ වෙබ් අඩවියටත් පිවිසෙන්න කියලා. ඒ වගේම ලක්රු ජාත්‍යන්තර ගුවන් විදුලියෙන් ඔබේ ව්‍යාපාරික දැන්වීම් විකාශය කරවා ගන්නත් ඔබට දැන් පුළුවන්. ඉතින් මෙවැනි වටිනා දේපලක් ගැන තොරතුරු අරන් ආයෙත් හමු වෙමු තවත් වීඩියෝ එකකින්. එතෙක් ඔබේ මතකයට ලක් ඇඩ්ස් 100%ක් ශ්‍රී ලාංකිකයි.